Take it outside. ඒක එළියට ගෙනියන්න. Take it outside. ඒක එළියට ගෙනියන්න. This is my book. මේක මගේ පොත. This is my book. මේක මගේ පොත. Please tell him Kamal called. කරුණාකරලා ඔහුට කියන්න කමල් කතා කළා කියලා. Please tell him Kamal called. Are you sick? ඔයා අසනීපෙන්ද? Are you sick? ඔයා අසනීපෙන්ද? Take it inside. ඒක ඇතුළට ගන්න. Take it inside. ඒක ඇතුළට ගන්න. That's her pen. අරක ඇගේ පෑන. That's her pen. අරක ඇගේ පෑන. What did you think? මොනවද ඔයා හිතුවේ? What did you think? මොනවද ඔයා හිතුවේ? What did you take? මොනවද ඔයා ගත්තේ? What did you take? මොනවද ඔයා ගත්තේ? I don't think so. මම එහෙම හිතන්නේ නෑ. I don't think so. මම එහෙම හිතන්නේ නෑ. Give me my pen. මට මගේ පෑන දෙන්න. Give me my pen. මට මගේ පෑන දෙන්න. Are you working today? ඔයා අද වැඩද? Are you working today? ඔයා අද වැඩද? The pen is next to the table. පෑන මේසේ එහා පැත්තේ. The pen is next to the table. පෑන මේසේ එහා පැත්තේ. Do you like this one? ඔයා මේකට කැමතිද? Do you like this one? ඔයා මේකට කැමතිද? Do you have a computer? ඔයාට පරිගණකයක් තියෙනවද? Do you have a computer? ඔයාට පරිගණකයක් තියෙනවද? I don't have any children. මට දරුවන් නැහැ. I don't have any children. මට දරුවන් නැහැ. What time is it? වෙලාව කීයද? What time is it? වෙලාව කීයද? How is she? ඇය කොහොමද? How is she? ඇය කොහොමද? She is beautiful. ඇය ලස්සනයි. She is beautiful. ඇය ලස්සනයි. It doesn't matter. ඒකට කමක් නෑ. It doesn't matter. ඒකට කමක් නෑ. Do you know her? ඔයා ඇයව දන්නවද? Do you know her? ඔයා ඇයව දන්නවද? What's going on there? මෙතන මොකද වෙන්නේ? What's going on there? මෙතන මොකද වෙන්නේ? Let her stand up alone. ඇයට තනිවම නැගිටින්න ඉඩ දෙන්න. Let her stand up alone. ඇයට තනිවම නැගිටින්න ඉඩ දෙන්න. Don't go there. එහෙට යන්න එපා. Don't go there. එහෙට යන්න එපා. I am not sure yet. මට තවම විශ්වාස නැහැ. I am not sure yet. මට තවම විශ්වාස නැහැ. I understand how you feel. මට තේරෙනවා ඔයාට දැනෙන විදිහ. I understand how you feel. මට තේරෙනවා ඔයාට දැනෙන විදිහ. What does your mother do? ඔයාගේ අම්මා මොකද කරන්නේ? What does your mother do? ඔයාගේ අම්මා මොකද කරන්නේ? Can you help me? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? Can you help me? ඔයාට මට උදව් කරන්න පුළුවන්ද? Who is your father? ඔයාගේ තාත්තා කවුද? Who is your father? ඔයාගේ තාත්තා කවුද? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Do you speak English? ඔයා ඉංග්‍රීසි කතා කරනවද? Do you speak English? ඔයා ඉංග්‍රීසි කතා කරනවද? Do you like me? ඔයා මට කැමතිද? Do you like me? ඔයා මට කැමතිද? Have we met before? අපි මීට කලින් හමු වෙලා තියෙනවද? Have we met before? අපි මීට කලින් හමු වෙලා තියෙනවද? Why did you ask? ඇයි ඔයා ඇහුවේ? Why did you ask? ඇයි ඔයා ඇහුවේ? Make a call to her. ඇයට කෝල් එකක් ගන්න. Make a call to her. ඇයට කෝල් එකක් ගන්න. What do you need? ඔයාට මොනවද අවශ්‍ය? What do you need? ඔයාට මොනවද අවශ්‍ය? How do you feel?
ඔයාට කොහොමද දැනෙන්නේ? How do you feel? ඔයාට කොහොමද දැනෙන්නේ? What do you do? ඔයා මොනවද කරන්නේ? What do you do? ඔයා මොනවද කරන්නේ? What are you doing? ඔයා මොනවද කරමින් ඉන්නේ? What are you doing? ඔයා මොනවද කරමින් ඉන්නේ? What's your job? ඔයාගේ රැකියාව මොකක්ද? What's your job? ඔයාගේ රැකියාව මොකක්ද? How old are you? ඔයාට වයස කීයද? How old are you? ඔයාට වයස කීයද? I am 20. මට 20යි. I am 20. මට 20යි. I am 25 years old. මට අවුරුදු 25යි. I am 25 years old. මට අවුරුදු 25යි. I have just turned 20. මට අවුරුදු 20 ලැබුවා විතරයි. I have just turned 20. මට අවුරුදු 20 ලැබුවා විතරයි. I will turn 20 this month. මට මේ මාසයට අවුරුදු 20යි. I will turn 20 this month. මට මේ මාසයට අවුරුදු 20යි. I will turn 20 in December. මට මේ දෙසැම්බරයට 20 ලබනවා. I will turn 20 in December. මට මේ දෙසැම්බරයට 20 ලබනවා. Who told you that? කවුද ඒක ඔයාට කිව්වේ? Who told you that? කවුද ඒක ඔයාට කිව්වේ? Thanks for everything. ස්තුතියි හැම දෙයකටම. Thanks for everything. ස්තුතියි හැම දෙයකටම. What's the password? password එක මොකක්ද? What's the password? password එක මොකක්ද?